සුබ දවසක් ඔයාලා හැමදෙනාටම ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා SLD Tech Pro YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ folder එක storage partition එක shortcut එක කොහොමද icon change කරන්න කියලා. අද මම icon changing සම්බන්ධ ගොඩක් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තාම SLD Tech Pro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක කාට හරි බලන්න share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාලා දෙන ප්‍රශ්න ගැටලු සහ මම කතා කරපුව සම්බන්ධ වැරදි දේවල් තියෙනවා නම් පහලින් comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි කතා කරමු icon changing කියන්නේ මොකක්ද කියලා. අපිට Windows operating system එකත් එක්ක එන default icon set එකක් තියෙනවානේ. Windows 10 හා 11 වල icon වල පොඩි වෙනස්කම් වගේක් වුණා. ඒත් Windows වල එන default folder icon එක මෙන්න මේ වගේ. ඒ වගේම Windows default partition icon එක මෙන්න මේ වගේ. මේ වගේ folder එකක icon එක මේ වගේ ලස්සන icon එකකට මාරු කරගන්න. ඒ වගේ මෙන්න මේ වගේ partition එක මෙන්නගේ ලස්සන icon එකකට මාරු කරගන්න. ඒ වගේම මෙන්න මේ වගේ තියෙන software shortcut එකක් මෙන්න මේ ලස්සන icon එකකට මාරු කරගන්න Windows වලින්ම දැන් ඔයාලට හැකියාවක් තියෙනවා. අපි කතා කරමු එන්නේ ඒක ගැන. දැන් මම කියලා දෙන්න යන්නේ ඔයාලගේ folder එකකට Windows partition එකකට නැත්නම් software shortcut එකකට icon add කරගන්න ඕනේ icons හොයාගන්න කොහොමද කියලා. ඔයාලට පළවෙනි method එක හැටියට පුළුවන් Google එකට ගිහිල්ලා icons download කරගන්න. මම මේකට recommend කරන website එක තමයි icon archive කියන්නේ. ඔයාලට Google එකේ මෙහෙම search කරලා පළවෙනි result එකේ click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ website එකේ interface එක. ඔයාලට පේන හැටි මෙන්න මෙතන icon categories ගොඩාක් තියෙනවා. ඔයාලට මෙතන icon ඔයාලට ඕන category එක හෝ icon එක පේන්නේ නැත්නම් ඔයාලට මෙතනින් search කරන්න පුළුවන්. මම දැන් මෙතන games කියලා search කරනවා. ඔයාලට පේන හැටි මෙන්න වගේ folder icons ගොඩක් තියෙනවා. තව මේ වගේ result 13කට එනකන් තියෙනවා. මම දැන්ට මෙන්න මේක click කරනවා. ඔයාලට මේකෙත් colors කිහිපයකින් සහ sizes කිහිපයකින් ඔයාලට මේක download කරන්න පුළුවන්. ඔයාලට ඕනේ color එක සහ size එක තෝරන් ඉවරයි නම් ඔයාලට මේ කෙලින්ම PNG එකක් විදිහට download කරන්නත් පුළුවන්. නැත්නම් icon format එක නා .ico කියන format එකට download කරන්න පුළුවන්. ඔයාලට icon එකක් විදිහට ඕන නම් මෙතන all download formats කියන එක click කරලා මෙන්න මෙතන Windows කියන එකෙන් download ico කියන එක click කරන්න. ඊට පස්සේ මේ ඔයාලට පේන හැටි මේකේ extension එක .ico විදිහට තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න save කරන්න. ඔයාලට මෙහෙම icon download කරන්න පුළුවන්. ඔයාලට බැලලා මෙන්න මෙතන icon එහෙම නැත්තම් මේ වෙබ්සයිට් වල icon නැත්තම් ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා icons download කරන්න. ඔයාලට සාමාන්‍ය ෆිල්ම් එක වගේ icon එක download කරගන්න ඕන නම් ගොඩේලට වෙබ්සයිට් වල එහෙම නැහැ. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ Google එකට යන්න. මම දැන් Google එකේ games කියලා search කරනවා. ඔයාලා මතක ඇතුව Google එකේ search කරද්දි ඔයා search කරන ඔයාලට ඕනේ folder icon එකේ නමයි. ඊට පස්සේ folder icon කියලා type කරලා enter කරන්න. හරියට games ඊට පස්සේ folder icon මෙන්න මෙයාගේ search කරන්න. ඊට පස්සේ images වලට ගියාට පස්සේ ඔයාලට පේන හැටි ගොඩාක් folder icons තියෙනවා. ඔයාලට හිතන්න මෙන්න මේ icon එක ඕනේ කියලා. ඔයාලට පේන හැටි මේක right click කරලා save image as දුන්නාම මේක download වෙන්නේ PNG. කියන්නේ photo format එකේ. ඒකට ඔයාලට බයන්න දැන්නේ ඔයාලට මේක convert කරගන්න පුළුවන් icon එකක් විදිහට. ඔයාලට ඕනේ photo එක save කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට photo එක icon එකක් විදිහට change කරන්න පොඩි software එකක් ඕන වෙනවා. ඒකේ නම තමයි ico fx කියන්නේ. ඔයාලට මේ Google එකේ search කරලා එන පළවෙනි result එකෙන් යන්න පුළුවන්. ඔයාලට පේන ඇති මේ website එකේ interface එක. මෙන්න මේ පල්ලෙහාට ගියපුවම මේකෙන් කරන්න පුළුවන් දේවල් ගැන පොඩි විස්තරයක් තියෙනවා. මේක free download කරන්න පුළුවන් trial එක. හැබැයි ඔයාලට trial එක download කරගත්තොත් මේක save කරගන්න බෑ. ඒකින්ද ඔයාලට මං හිතන්නේ මේක purchase කරන්නේ තමයි හොඳ. නැත්නම් ඔයාලට
වෙන ඔප්ෂන් එකක් තියෙනවා මේකේ ක්‍රැක් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. කොහොම හරි ඔයා මේක ඩවුන්ලෝඩ් කරන්න. දැන් මම මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න යන්නේ නැහැ. මොකද මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මම දැන් මේක ක්ලෝස් කරලා ඉන්නේ software එක ඕපන් කරගන්න. ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ මම ඒ software එකේ ඉන්ටර්ෆේස් එක. මෙතනින් options බර ගන්නක් තියෙනවා. ඔයාලට මේකෙන් icon එකක් විතරක් නෙවෙයි cursor එකක් වුණත් හදා ගන්න පුළුවන්. මේකත් Photoshop වගේ software එකක්. ඔයාලට ඕන නම් මෙතනින් icon එකක් create කරගන්නත් පුළුවන්. දැන් මම එහෙම create කරන්න යන්නේ මොකද අපි icon එක download කරගත්ත හින්දා. ඔයාත් එහෙම download කරලා තියෙනවා නම් ඔයාලට මෙන්න මේ Windows icon from image කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට සරලවම කරන් තියෙන්නේ ඔයාලට ඕනේ icon එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි එන්නේ ඒක open වුණා. ඔයාලට මෙතනින් ඕන විදිහට color suggest කරලා Photoshop කරලා තියෙන අය නම් දන්නවා ඇති. මේ වගේ ගොඩක් දේවල් edit කරගන්න පුළුවන්. මේ වගේ එක එක sizes තියෙනවා. ඒවටත් ඔයාලට ඕන නම් දාලා බලන්න පුළුවන්. මම දැන් මේ විදිහටම තියලා මේක සේව් කරගන්නවා. ඔයාලට ඒක සේව් කරගන්න කරන් තියෙන්නේ මෙන්න උඩ ඔප්ෂන්ස් වලින් ෆයිල් කෙනෙක් ක්ලික් කරලා save as කෙනෙක් ක්ලික් කරන්න. ඔයාලට ඊට පස්සේ වෙන හැටි මේක save window එක open වෙනවා. ඔයාලට එහෙම නැත්නම් කරන්න පුළුවන් control shift s කියන එක press කරලා save as window එක ගන්න. මම දැන් මේක save කරනවා. ඔයාලට පේන හැටි දැන් මේක windows.ico කියන format එකට මාරු වෙලා තියෙනවා. තව ඔයාලට ඕන නම් වෙබ්සයිට් වලින් මේවා change කරන්න පුළුවන්. හැබැයි ඒවෙන් download කරද්දී icon වල quality සහ size එක අඩු වෙනවා. software එක භාවිතයෙන් කරද්දී icon එකේ size එක quality ඒ විදිහටම තියාන convert කරගන්න පුළුවන්. දැන් අපි බලමු folder එකක icon change කරන්නේ කොහොමද කියලා. මම දැන් මුලින්ම මගේ folder එක තියෙන location එකට යනවා. මේ තියෙන මම icon එක change කරන්න කියලා හිතන් ඉන්න folder එක. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේක උඩ right click කරන්න. Windows 11 use කරන අය නම් ඔයාලට මෙන්න මේ වගේ window එකක් එනවා. Windows 10 හෝ ඊට පැරණි OS එකක් use කරනවා නම් ඔයාලට මෙන්න මේ වගේ මෙන්න එකක් අපි වෙනවා. ඔයාල එන්නේ දෙකේම ඇති properties කියලා එන්නේ එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් file එක ගැන properties එක විස්තර තියෙනවා. ඔයාලගේ මෙන්න මෙතන අයිනෙම තියෙන customize කියන tab එකට යන්න. එන්නේ tab එකේ තියෙනවා මෙන්න මේ වගේ මෙන්න එකක්. මෙන්න මෙතනින් යටම තියෙනවා change icon කියලා. එන්නේ click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි මෙන්න මේ වගේ window එකක් අපේනවා. මෙතනින් ඔයාලට පේන හැටි icon බර ගන්නක් තියෙනවා. ඒ වගේ ඒවත් ඔයාලා try කරලා බලන්න පුළුවන්. ඒ වගේ මේවා system එකට අදාළ icon හින්දා මම හිතන්නේ ඔයාලට මේවා රෙකෝඩ් ගැලපෙයි කියලා. කැමතියට මේවා ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට ඕන නම් තමන්ගේ icon එක ඇඩ් කරන්න වෙන browse කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි මෙන්න මේ වගේ load වෙනවා. ඔයාලට පේන හැටි ඔයාලගේ icon විතරයි මෙතන ඇපි වෙන්නේ කියන icon එකක් විතරයි මේකට ඇතුළත් කරන්න පුළුවන්. මම දැන් මෙතන මෙන්න මේක ඇතුළත් කරනවා. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ මෙන්න click කරලා open කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මේක double click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි මේක select වෙනවා icon එකට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ okay කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න apply හරි okay හරි කරන්න පුළුවන්. okay කරොත් machine එක shut down කරලා on කරොත් එහෙම මේක නැති වෙන්න පුළුවන්. ඒකින්ද ඔයාලට ගන්න apply දීලා ඊට පස්සේ okay කරන්න. ඔයාලට පේන හැටි ඒක change වුණා. ඔයාලට මේ වගේ ඕනේ folders ගානකට icon change කරන්න පුළුවන්. ඔයාලට නැවතත් ඕන නම් මේ icon එක අයින් කරලා තමන් තිබ්බ icon එක මාරු කරන්න ඔයාලට ඒකටත් කරන් තියෙන්නේ right click කරලා මෙතනින් properties වලට යන්න. Windows 11 use කරන නම් properties වලට යන්න ඔයාලට කරන් තියෙන්නේ alt press කරගෙන enter key එක press කරන්න. එතකොට properties open වෙනවා. ඔයාලා ඒකේ customize වලට ගිහිල්ලා change icon කෙනෙක් click කරනවා. ඊට පස්සේ ඔයාලට restore default කියලා එකක් තියෙනවා. මෙන්න මේක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි සුපුරුදු icon එක දෙනවා. ඔයාලට ඒක කරන්න තියෙන්නේ apply okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි මේ folder icon එක ඒ විදිහටම පේනවා. අපි ඊළඟට බලමු partition එකක icon එක change කරන්නේ කොහොමද කියලා. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ මුලින්ම ආගේ icon එක තියෙන location එකට යන්න. ඊට පස්සේ මම දැන් පාවිච්චි කරන්නේ මෙන්න මේ icon එක. මේකේ location එක copy කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක select කරලා right click කරන්න.
Windows 11 වල ආයෙනම් මේ menu එක Windows 10 7 වල වගේ ආයෙනම් මේ වගේ menu එක බලන්න පුළුවන්. ඒකෙන් මෙන්න මේ copy as path කෙනෙක් select කරන්න මේ close කරලා දෙන්නට කමක් නැහැ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ registry edit එක open කරන්න. ඒකට ඔයාලට Windows R select කරලා run command එකෙන් ගන්න පුළුවන් reg edit කියලා. ඊට පස්සේ enter කරාට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. එන්නේ ඒක yes දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ folders පහක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් H key current user කෙනෙක් select කරන්න. arrow එක select කරන්න. ඊට පස්සේ මේක expand වෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලා software කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි මෙන්න මේ වගේ ලොකු menu එකක් තියෙනවා. ඔයාලට මෙන්න මෙතනින් classes කියන එක හොයාගන්න වෙනවා. මෙන්න මෙතන classes කියන එක දෙනවා. ඔයාලට හොයාගන්න අමාරු නම් මෙන්න මේ software කියන එක select කරලා classes කියලා type කරන්න. එතකොට මෙන්න මේ folder එක suggest වෙනවා. ඊට පස්සේ මෙන්න මේකත් expand කරගන්න. ඔයාලට ඊට පස්සේ පේන හැටි ලොකු menu එකක් තියෙනවා. මෙන්න ඔයාලා application කියන එක select කරගන්න ඕනේ. මම දැන් මෙතන application කියන එක select කරනවා. app කියලා ගහපුවම එනවා. මෙන්න මේ හරිය කියන application කියන එක මම දැන් ඒක expand කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේන හැටි මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ application කියන එකට right click කරලා මෙන්න මේ new කියන එකේ key එකක් හදාගන්න. ඔයාලා new කියලා key එකක් හදාගන්න. ඊට පස්සේ මෙන්න මේක rename කරගන්න ඕනේ explorer.exe කියලා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ ඒක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට ඒක උඩ right click කරලා ආයෙත් new key එකක් select කරලා key එකක් add කරගන්න. ඔයාලා ඒකට drivers කියලා rename කරන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ expand කරගන්න. ඊට පස්සේ මෙන්න මේ drivers කියන එක උඩ ඔයා new key එක හදාගන්න ඕනේ. ඒකට කලින් ඔයා this PC එකට යන්න. ඊට පස්සේ ඔයාට icon එක change කරගන්න ඕනේ. partition එක තෝරගන්න. දැන් මට මෙන්න මේකට තමයි icon එක දාගන්න ඕනේ. මම ඒකින්ද මෙන්න මේකේ letter එක බලන්නවා. මෙන්න මේ C D E F කියලා මෙන්න මේ මගේ select කරන partition එකේ letter එක තමයි F. ඔයා ඒක select කරගන්න. මතක තියාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන new key එකක් හදාගන්න. මෙන්න මෙතන මම දැන් capital F type කරනවා. ඊට පස්සේ ඔයාලා ඒක ඇතුලේ ආයෙත් new key එකක් හදාගන්න ඕනේ. default icon කියලා. මේකේ D capital icon කියන එකත් space කියන්නේ නැතුව එකට type කරන්න. icon කියන එකත් I capital. ඊට පස්සේ මෙන්න මේ folder එක උඩ click කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් A B කියලා icon එකක් තියෙනවා. default කියලා එකක් තියෙනවා. ඔයා එන්නේ ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලා copy කරගත්ත icon එකේ path paste කරන්න. මම ඒක right click කරලා paste කරන්න පුළුවන්. නැත්නම් ඔයාලා මේක select කරලා control V select කරන්න පුළුවන්. ඊට පස්සේ මේක okay කරන්න. ඔයාලට කැමති නම් මේක close කරලා දාන්න පුළුවන්. මම දැන්ට මේක minimize කරනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ icon එක මාරු වෙලා තියෙනවා. ඔයාලටත් එන්නේ වගේ දැන් මම මේ F එකෙන් දැන් මේවට ඕන නම් මෙන්න මේ වගේ partition 3-4කට උනත් මේක දාගන්න පුළුවන්. දැන් මම කතා කරන්න යන්නේ software shortcut එක icon change කරන්න කොහොමද කියලා. ඔයාලා දන්නවන්නේ Windows ගේ app list එකට ගියපුවාම ඔයාලගේ එක එක app වල icons මෙන්න මෙතනින් පේනවා. ඕනනම් මෙන්න මේ පේනන icon එක change කරගන්න. ඒ කියන්නේ ඔයාලට කැමති icon එකකට change කරගන්න. ඔයාලට ඒකත් පුළුවන්. හැබැයි ඔයාලා Microsoft Store එකෙන් install කරගන්න ඒවට නම් change කරන්න පුළුවන් කියලා මම හරියටම දන්නේ නැහැ. හැබැයි ඔයාලා setup එකක් click කරලා install කරගන්න ඕන නම් icon එක change කරන්න පුළුවන්. මම දැන් මෙන්න මේ Audacity කියන software එකේ icon එක මාරු කරන්න යන්නේ. ඔයාලට කැමති software එක icon එක මාරු කරගන්න පුළුවන්. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ right click කරලා more ගිහිල්ලා ඉන්නේ open file location කෙනෙක් click කරන්න. ඔයාලා දන්න හැටි මෙන්න මේ වගේ ඊතලයක් තියෙනවා නම් මෙන්න එක shortcut එකක් කියලා. ඔයාලට software එකේ icon එක මාරු කරන්න බෑ. උනාට shortcut එකේ icon එක මාරු කරන්න පුළුවන්. මම දැන් මෙන්න මේ software එක හොයාගන්නවා. මේ තියෙන්නේ ඒ software එක ඔයාලට සරලවම කරන් තියෙන්නේ right click කරලා properties වලට යන්න.
ඊට පස්සේ ඔයාලට පේන හැටි මෙන්න මෙතන change icon කියලා තියෙනවා. ඒක select කරන්න. ඊට පස්සේ ඔයාලට පේන හැටි ඉන්නේ shortcut එක ඇතුලේ icon වගේක් තියෙනවා. ඔයාලට ඒවත් කැමෙන් නම් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයාලා මෙන්න browse කියන එක select කරන්න. select කරාට පස්සේ ඔයාලට පේන හැටි ආයෙත් අර icon window එක open වෙනවා. icon තෝරගන්න. මම මෙන්න මේ icon එක select කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් okay දීලා apply කියලා දුන්න ගමන් ඔයාලට පේන හැටි මෙන්න මේ permission message එකක් එනවා. ඒ කියන්නේ මේ software එක icon එක මාරු කරන්න ඒක ඔයාලට sure ද කියලා. මම මේක continue කරනවා. ඊට පස්සේ මෙන්න මේ okay කියන එක click කරනවා. ඊට පස්සේ ඔයාලට පේන හැටි එන්නේ ඒකේ icon එක change වෙලා තියෙනවා. ඔයාලට මෙන්න වගේ software shortcut වලත් icon එක මාරු කරගන්න පුළුවන්. මම දැන් ඔයාලට ගිහින් පෙන්නන්නම් start එකේ ගිහලා app වලට ගිහලා වෙන්නනම් මේ තියෙන අර ඔයා මාරු කරගත්ත icon එක ඔයාලට මේ වීඩියෝ එකේ තේරුන්නේ නැති සහ පැහැදිලි නැති තැන් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්නත් ඒ වගේම ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන් channel එක subscribe කරන්නත් ඒ වගේම notification එක on කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේක ඔයාගේ යාළුවෙක්ට බලන්න share කරන්න ඒ වගේම පහලින් like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.